නිදුක් නිරෝගී දවසක් වේවා හැමෝම ආදරෙන් පිළිගන්නවා නිරායස YouTube channel එකට. අදත් ඔයාලට වටිනාම වීඩියෝ එකක් අරගෙන තමයි මම ආවේ. අහිතකර මේදේ දහනය කරගෙන කොලෙස්ටරෝල් අඩු කරගන්න පුළුවන් හොඳ පානයක් හදාගන්න විදිහ තමයි කියලා දෙන්නේ. අධික කොලෙස්ටරෝල් මට්ටමක් තියන අයට පුළුවන් මේ සුදු ලුණු තේ එක දිගට මාස 2ක් විතර උදෑසන හිස් බඩට බොන්න. ඒකෙන් ඔයාලට නරක කොලෙස්ටරෝල් මට්ටම ඉතාම ඉක්මනට අඩු කරගන්න පුළුවන්. මේක හදාගන්න විදිහ මම ඔයාලට කියලා දෙන්නම්. මේ වගේ සුදු ලුණු ගෙඩියකින් සුදු ලුණු බික් 4ක් මම අයින් කරගන්නවා. සුදු ලුණු බික් ටික මේ විදිහට සුද්ධ කරගන්නවා. සුදු ලුණු වලින් මේ විදිහට තේ එකක් හැමදාම හදලා බිව්වොත් එහෙම ඔයාලට ඇතිවෙන වාසි තමයි ආදි රුධිර පීඩනය අඩු කරනවා, කොලෙස්ටරෝල් අඩු කරනවා, ඒ වගේම පියයුරු පිළිකා අවදානම අඩු කරනවා. උණ ඇතිවෙන අවස්ථාවලදී බොන්න පුළුවන්. ඒ වගේම සෙම් රෝගවලට ඊටාම ගුණයි. ප්‍රතිශක්තිය වර්ධනය කරගන්න පුළුවන්. ශරීරයේ බර අඩු කරගන්න පුළුවන් වෙන්නේ අමතර මේදේ දහනය වෙන නිසා. සුද්ධ කරගත්ත සුදු ලුණු බික් ටික තේ හදන භාජනයට දාගන්නවා. ඊට පස්සේ මේකට වතුර එකතු කරගන්න ඕනේ. තේ බොන කෝප්පෙන් වතුර කෝප්ප 1.3 කාලක් වගේ එකතු කරගන්න ඕනේ. ඊට පස්සේ මම මේක අරගෙන ගිහිල්ලා ලිපේ තියලා පියනෙන් වහනවා. ගින්දර තියාගන්න ඕනේ සාමාන්‍ය ගින්දරේ. මේක හොඳට තඹ ගන්න ඕනේ. විනාඩි 7-8ක් විතර සාමාන්‍ය ගින්දරේ මේ ටික හොඳට තඹ ගන්න. මේ වතුර කෝප්ප 1.3 කාල වතුර කෝප්ප එකකට වගේ හිඳනකන් ලිපේ තියාගන්න ඕනේ. ඒ වෙලාව වෙනකොට ඔයාලට පේනවා සුදු ලුණු ටික තැම්බිලා තියෙනවා. හැන්දේ පිටපැත්තෙන් මම සුදු ලුණු ටික පොඩි කරගන්නවා. ඔයාලගේ ශරීර සෞඛ්‍ය වැඩි දියුණු කරගන්න පුළුවන් ආහාර පාන, ඒ වගේම මේ වගේ තේ වර්ග මට ඔයාලට කියලා දෙන්න පුළුවන්. කිසි කෙනෙකුට බල කරන්න නැහැ මේවා අනිවාර්යෙන් හදලා බොන්න, කොලෙස්ටරෝල් තියන අය මේක අනිවාර්යෙන්ම බොන්න කියලා. මේක ඔයාලගේ කැමැත්තෙන් ඔයාලා හදාගෙන බොන්න ඕන දේවල්. ඒ වගේම තමයි මේ ගැන දැනුම. ඔයාලට පොතපත භාවිතයෙන් කියවන්න පුළුවන්. තේ එක නිවෙන්න තියලා මේ විදිහට වීදුරුවට දාගන්නවා. මද රස්නෙන් මම මේක බොන්නේ. ඉතින් ඔයාලටත් පුළුවන් හදලා බොන්න. නොදන්න කාරණා තියෙනවා නම් ඔයාලට පොතපත ආශ්‍රයෙන් කියවලා දැනගෙන ඔයාලට දැනුවත් වෙන්න පුළුවන්. ඉංග්‍රීසි දන්න කෙනෙකුට Google වල වුණත් මේ දේවල් හොයලා බලන්න පුළුවන්. සමහර කාරණා විද්‍යාත්මකව තහවුරු කරලා තියෙනවා. සමහර දේවල් අපේ ආයුර්වේදයෙන් ඇවිල්ලා තියෙනවා. මට කියන්න තියෙන්නේ මේ සුදු ලුණු තේ එක ඉතාම ගුණයි. ඔයාලට හදලා බොන්න පුළුවන්. කොලෙස්ටරෝල් තියන අය නැති අය වුණත් හදලා බොන්න පුළුවන්. මොකද මේකෙන් අමතර මේද දහනයක් වෙනවා. ඒ කියන්නේ අපේ ශරීරයේ අහිතකර මේදේ තියෙනවා නම් දහනය වෙනවා. ඒ වගේම ගොඩාක් ලෙඩ රෝග වලට මේක ලොකු සහනයක් වෙනවා. වීඩියෝ එකට කැමති වුණා නම් ලයික් කරන්න. ඒ වගේම ඔයාලට කියන්න දෙයක් තියෙනවා නම් කමෙන්ට් තීරුවේ සඳහන් කරන්න. තවත් වටිනා වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලටත් ඔයගේ පවුලේ හැමෝටම නිදුක් නිරෝගී ජීවිතයක් ප්‍රාර්ථනා කරනවා. දීර්ඝායුෂ වේවා.